මේ වීඩියෝ එකේ කියලා දෙනවා ඔයාලා ගාව දෙන ඉමේජ් එකක් හරි නැත්නම් ෆොටෝ එකක හරි බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද බොහොම ලේසියෙන්ම එක ක්ලික් එකකින් රිමූව් කරගන්නේ කියලා. ඉතින් මේකට මම වෙබ්සයිට් දෙකක් ඕගොල්ලන්ට පෙන්නනවා. මේ වෙබ්සයිට් දෙක හරහා ඔයාලට පුළුවන් බොහොම ලේසියෙන්ම AI පාවිච්චි කරලා බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න. ඔයාලා ගාව තියෙන ඕනම ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න පුළුවන්. ඉතින් මේක free අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ AI tool. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන තමයි මම ඔයගොල්ලන්ට අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඉතින් ඔයාලට කිසිදු දැනුමක් තිබුණත් නැතත් ඔයාලට මේ වැඩේ බොහොම ලේසියෙන්ම එක ක්ලික් එකකින් ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට කරගන්න පුළුවන් ඉන්නේ ඔයාලා ගාව තියෙන ඉමේජ් එකක් අප්ලෝඩ් කරලා ඒක බෑග්ග්‍රවුන්ඩ් රිමූව් වුණාම ඩවුන්ලෝඩ් කරගන්න එක. ඉතින් මේකදී ලිමිටේෂන් කීපයක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉන්නේ quality එක low quality එකෙන් තමයි ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉන්නේ. high quality එකෙන් ඩවුන්ලෝඩ් කරගන්නවා නම් මේකේ sign up වෙන්න වෙනවා මේ වෙබ්සයිට් වල. එහෙම නැත්නම් ඔයාලට මේකට ගේම් එකක් සිදු කරන්න වෙනවා. ඉතින් free download කරගන්න තියෙන එකනොත් ඔයාලට බොහොම හොඳ quality එකෙන් download කරගන්න පුළුවන්. low quality උනාට බොහොම පැහැදිලිව ෆොටෝ එක බලා ගන්න පුළුවන් background remove වුණාට පස්සේ. එහෙම නැත්නම් ඔයාලට මේක pay කරලා download කරගන්න වෙනවා. මේ ෆොටෝ download කරගන්නවා. ඉතින් ඒ වගේම තව limitation එකක් තමයි මේ වෙබ්සයිට් වල තියෙන. ඔයාලට අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ 1 by 1 image. ඒ කියන්නේ ඔයාලට එක image එකක් අප්ලෝඩ් කරලා ඒක download කරගෙන තමයි ඊළඟ image එක අප්ලෝඩ් කරන්න වෙන්නේ. ඔයාලට bulk image අප්ලෝඩ් කරන්න බෑ. ඒ කියන්නේ ඔයාලට bulk image ඔයාලා තියෙන image කිහිපයක්ම එකපාර අප්ලෝඩ් කරලා background එක remove කරගන්න බෑ. ඉතින් ඔයාලා තියෙන image කිහිපයක්ම එකපාර අප්ලෝඩ් කරලා background remove කරගන්න පුළුවන් website එකකුත් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ website එක හරහා පුළුවන් ඔයාලා ගාව තියෙන ෆොටෝ කිහිපයක් වුණත් එකපාරම අප්ලෝඩ් කරලා background remove කරලා download කරගන්න. ඒක free ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ කිසිම limitation එකක් නැහැ. ඒ කියන්නේ ඔයාලට ඒකේ sign up වෙන්න අවශ්‍ය නැහැ. pay කරන්න අවශ්‍ය නැහැ. සල්ලි ගෙවන්න අවශ්‍ය නැහැ. ඔයාලට free download පුළුවන් මේ website එක. හා ඒක ඔයා මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ඉවරට ගම් බලන්න. ඒකට ඔයාලට දැනගන්න පුළුවන් මොනවද මේ website කියලා. මම ඔයාලට කියලා දෙන පළවෙනි වෙබ්සයිට් එක තමයි remove.dj කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Google එකේ ගිහලා search කරලා බලන්න remove.dj කියලා. ඉතින් මෙතන තියෙන වෙබ්සයිට් එක ක්ලික් කරලා ඔයා මේ වෙබ්සයිට් එකට යන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලන්ට පේන ඇති මෙතන අප්ලෝඩ් ඉමේජ් කියලා තියෙනවා. ඉතින් මෙතෙන්ට පුළුවන් ඔයා ගාව තියෙන ඕනම ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ තියෙන ඉමේජ් එකක් අප්ලෝඩ් කරනවා මේ වෙබ්සයිට් එකට. ඉතින් බොහොම සුළු වෙලාවකින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙනවා. ඉතින් රිමූව් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් දෙවෙනි වෙබ්සයිට් එක තමයි erase.pg කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒකත් Google එකේ search කරන්න. Google එකට ගිහිල්ලා ඔයා මේ විදිහට search කරාම Google එකේ erase.pg කියලා ඔයාලට මෙන්න මේ විදිහට වෙබ්සයිට් එක එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකට යන්න. මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ මේකේ අර කලින් වෙබ්සයිට් එකේ වගේම මෙතන ඉමේජ් එක අප්ලෝඩ් කරගන්න තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකටත් ඔයාලා ගාව තියෙන ඕනම ඉමේජ් එකක් අප්ලෝඩ් කරගන්න. අප්ලෝඩ් කරලා බලන්න පුළුවන් මේකේ කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙන්නේ කියලා. ඉතින් මේ වගේ බොහොම සිම්පල් ස්ටෙප් එකකින් එක ක්ලික් එකකින් ඔයාලා ඉමේජ් එක අප්ලෝඩ් කරගත්තාම මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා තියෙනවා. ඉතින් මම කලින් පෙන්නපු වෙබ්සයිට් එකේ ලිමිටේෂන් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට ෆොටෝ එක එකින් එක අප්ලෝඩ් කරලා තමයි ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉන්නේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වුණාට පස්සේ. ඒ කියන්නේ ඔයාලට ඉමේජ් ගොඩක් තියෙනවා නම් ඉමේජ් කීපයක්ම තියෙනවා නම් මේ ඉමේජ් එකපාරම අප්ලෝඩ් කරලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න බෑ බෑග්ග්‍රවුන්ඩ් රිමූව් වෙනවා. මම කලින් පෙන්නපු වෙබ්සයිට් එකේ. ඔයාලට මේකට වෙනම වෙබ්සයිට් එකක් පාවිච්චි කරන්න වෙනවා බල්ක් ඉමේජ් රිමූව් කරගන්න වෙබ්සයිට් එක. ඉතින් ඒ වෙබ්සයිට් එක තමයි දැන් බලන්න යන්නේ අපි. ඉතින් ඔයා ඒකත් Google එකේ search කරලා ඉන්න මෙන්න මේ URL එක bulkbackgroundremove.com. ඉතින් ඔයාලට මේකට ආවට පස්සේ වෙන්නේ නැති මේකේ කිසිම requirement එකක් නැහැ. ඒ කියන්නේ ඔයාලට no uploading not sign up. ඒ කියන්නේ ඔයාලට මේකේ sign up වෙන්න ඕනේ නැහැ. ඔයාලට free මේකේ background remove කරන්න පුළුවන්. ඔයාලව තියෙන image කිහිපයම එකපාර upload කරගන්න. upload කරලා මේකේ zip file එක. ඒ කියන්නේ අපිට unzip කරගන්න file එකක් තමයි download වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒක download කරන්න. මම මෙන්න මේ මෙතන select image කියන එකෙන් select කරලා මේ විදිහට මම ඔයගොල්ලන්ට පෙන්නන්න image තුනක් එකපාරම මේකට upload කරලා. ඉතින් upload වුණාම ඔයාලට පේන ඇති මෙන්න මෙතන මේක automatically download වුණා. ඒ කියන්නේ මෙතන image එක පෙන්නන්නේ අපිට මේ විදිහට zip file එකක් තමයි download වෙන්නේ. ඉතින් මම download වුණා zip file එක unzip කරගත්තා මගේ desktop එකට මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා ඉතින් දැන් මම upload කරපු image තුනම මේ විදිහට background එක remove වෙලා තියෙනවා. ඉතින් මේක ඉතා හොඳම quality එකකින් background එක remove වෙනවා. කිසිම issue එකක් නැතුව. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන image ඕනම තරම මේ website එකට upload කරලා ඔයාලගේ තියෙන image ඔක්කොම එකපාර zip file එකක් විදිහට download කරගන්න. ඉතින් මේ වගේ website කීපයක්ම තියෙනවා Google එකේ search කරපුවාම අපිට background remove කරගන්න පුළුවන් AI tool. ඉතින් ඔයා මේ වගේ දන්න ඊට වඩා හොඳට background remove වෙන high quality resolution එකකින් image download කරගන්න පුළුවන් මේ වගේ AI tool තියෙනවා නම් AI website තියෙනවා නම්
පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් මේක බලන අයට දැනගන්නත් එක්ක. ඉතින් එහෙමනම් අනිවාර්යෙන් අපේ channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ආවත් තියෙන bell icon එකත් අනිවාර්යෙන් click කරලා තියාගන්න. ඒතකොට මේ වගේ videos ඉදිරියේදී අනිවාර්යෙන්ම බලන්න පුළුවන්. ඉතින් එහෙමනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙමත් හමු වෙමු.